දැන් රට විවෘතයි වැඩි පරිස්සමක් ඕනමයි ලයිෆ් එක රීස්ටාර්ට් කරන්න ප්‍රතිශක්තිය තෝරෙමයි මාමයිට් වල ඇති විටමින් B9 සමගින් නිරෝගී ප්‍රතිශක්තිය පවත්ව ගමු ඇත්තටම 20 වෙනි අවස්ථා සංශෝධනය කියන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදයේ මලගම කියලා මම කිව්වොත් නිවැරදි මොකද 20 වෙනි සිවස්සා සංශෝධනය ඉදිරිපත් කරලා තියෙන්නේ එක පුද්ගලයෙක් කේන්ද්‍ර කොටගෙන එක පුද්ගලයෙක්ට අසීමාන්තික බලතල ලබා දීලා මේ ශ්‍රී ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහය සම්පූර්ණයෙන්ම බිඳ දමලා තියෙනවා මේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය හරහා අපි අහන්න කැමති රාජ්‍ය මොකද්ද මේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ ගේමේ අරමුණ කියලා දැන් අපි දන්නවා ව්‍යවස්ථාවක් කියන්නේ මොකද්ද ව්‍යවස්ථාවක් කියන්නේ රටේ උත්තරීතර නීතිය ජනතාව වන ඔබ මගේ පරමාධිපත්‍ය බලය සංකීර්ණ වූ ලේඛනයක් තමයි ව්‍යවස්ථාව කියන්නේ ව්‍යවස්ථාව ගත්තම ව්‍යවස්ථාව අපි කියනවා ඕගන්ස් තුනක් තියෙනවා කියලා විධායකය ව්‍යවස්ථා දායකය අධිකරණය එපමණක් නෙවෙයි අපේ මූලික අයිතිවාසිකම් ඡන්ද බලය මේවා තමයි ජනතාවගේ පරමාධිපත්‍ය බලය කියන්නේ එතකොට ව්‍යවස්ථා සාමාන්‍යයෙන් හොඳ ව්‍යවස්ථාවක් ගත්තොත් ඒකේ ව්‍යවස්ථා දායකය විධායකය සහ අධිකරණය කියන මේ ආයතන තුන එකිනෙක අභිබවා යන්නේ නැහැ අපි මේවා කියනවා මේ ආයතන තුන සංවරණ හා තුලන චෙක්ස් ඇන් බැලන්සර්ස් යටතේ තියෙන්න ඕනේ ඒ කියන්නේ එක එක ඕගන් එකක් අනිත් ඕගන් එක අභිබවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ නමුත් ඒ වගේ ව්‍යවස්ථාවක් තියෙනවා නම් තමයි හොඳ පැහැදිලි ව්‍යවස්ථාවක් කියලා කියන්නේ. අර ව්‍යවස්ථාවේ එක ප්‍රින්සිපල් එකක් තියෙනවා ව්‍යවස්ථානුකූල වාදය කියලා. මේ ව්‍යවස්ථානුකූල වාදයේ සඳහන් වෙනවා ව්‍යවස්ථාවක් නිර්මාණය කරනකොට කිසිම අවස්ථාවකදී එක පුද්ගලයෙකු එක ආයතනයක් එක පුද්ගලයෙකු අභිබව යාමට කටයුතු නොකළ යුතුයි කියලා. නමුත් 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය හරහා මේ ව්‍යවස්ථානුකූල වාදය කියන ව්‍යවස්ථාවේ තියෙන ප්‍රින්සිපල්ස් කොන්ස්ටිටියුෂනල් ප්‍රින්සිපල්ස් කියන සියලු දේවල්ම අකර්මණ්‍ය කළා ජනාධිපතිතුමා කියන මේ විධායකයා කියන මේ පුද්ගලයාට අසීමාන්තික බලතල ලබා දීලා තිනවා. ඉතින් මේ හරහා පාර්ලිමේන්තුවේ බලය අධිකරණයේ බලය යම්කිසි යම්තාක් දුරකට ජනාධිපතිවරයා සතුවපත් වෙලා තිනවා. යටතටපත් වෙලා. අපි දන්නවා එතුමා එන්නේ මිලිටරි බෑග්ග්‍රවුන්ඩ් එකකින් කියලා. මිලිටරි බෑග්ග්‍රවුන්ඩ් එක. ඉතින් එතුමාට මේ රට මිලිටරිකරණයකට ගෙනියාමේ අවශ්‍යතාවයක් තියෙනවද කියලා අපි දන්නේ නැහැ. ඉතින් මේ මිලිටරිකරණයකට ගෙනියාමේ අවශ්‍යතාවය හරහා මේ ව්‍යවස්ථා සංශෝධනය කරනවද අපි දන්නෙත් නැහැ. අපි දන්නවා පහුගිය දවස්වල එතුමා අර මිනිස්ට්‍රි සෙක්‍රටරිස්ලා ඔක්කොම පත් කරගත්තේ රිටයර්ඩ් ආමි ඔෆිසර්ස්ව තමයි පත් කරගත්තේ. ඉතින් මේ හරහා මේ ව්‍යවස්ථා සංශෝධනය හරහා එතුමා බලන්න මේ පාර්ලිමේන්තුව කැබිනට් ඇමතිවරු සියලු දෙනාම නිකන් මේ අර අපි කියන පම්බේව වගේ තත්ත්වයට පත් කරලා සියලුම බලය එතුමා ගාව තියලා නිර්නාමික മന്ത്രിවරු ටිකක් පත් කරගෙන එතුමාගේ මේ රිටයර්ඩ් ආමි ඔෆිසර්ස්ලා ටික ඔක්කොම දාගෙන මේ රට කරන්නද එතුමා බලාපොරොත්තු වෙන්නේ. අද ජනතාවට වෙලා තියෙන්නේ මේ රටේ ජනතාව කරන්නේ කතිරයක් ගහලා අපේ වගකීම එච්චරයි කියලා කියනවා. ඊට පස්සේ කියනවා මේ පාර්ලිමේන්තුවේ ඉන්න කට්ටිය අපි තම හරියට වැඩ කරන්නේ පාර්ලිමේන්තුවේ ඉන්න മന്ത്രിවරුන්ව චෝදනා කරනවා. නමුත් ජනතාවනම ඔවෙන් ඉල්ලා සිටිනවා තමුන්ගේ වගකීම කතිරයකට පමණක් සීමා කරන්න එපා. මේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කියවන්න. අපි ශ්‍රී ලංකාව කියන්නේ ආසියාවේ ප්‍රජාතන්ත්‍රවාදී මුදුන් මල් කඩවන් වූ රටක් අපිට මේ ප්‍රජාතන්ත්‍රවාදයේ මලගම කරන්න ඕනේ ශ්‍රී ලංකාව ජනතාව ඔබට ජනවරණව දුන්නේ ජනතාවගේ ජනවරම කෙලසන්න නෙවෙයි ජනතාවගේ ජනවරම එක පුද්ගලයෙක් අතේ තියාගෙන ජනතාවගේ ජනවරමට නිග්‍රහ කරන්න නෙවෙයි ඉතින් මම කියනවා මේ ජනාධිපතිතුමාට කියනවා අගමැතිතුමාට කියනවා කරුණාකර මේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනේ මේ දීලා තියෙන කෙටුම්පත කරුණාකරලා ඉල්ලා අස්කර ගන්න ඉල්ලා අස්කරගෙන යම්කිසි සංශෝධනයක් කරන්න ඕන නම් ප්‍රජාතන්ත්‍රවාදී රාමුව තුළ ව්‍යවස්ථාවේ කොන්ස්ටිටියුෂනල් ප්‍රින්සිපල්ස් යටතේ මේ යටතේ මේකේ අදාළ සංශෝධන කරන්න කියලා ඉල්ලා සිටි breaking.lk